Davinci Resolve 18 use කරලා shake වෙන වීඩියෝ එකක් smoothly stable කරගන්නේ මෙන්න මෙහෙම. You can still go. I never answer to no, man. I still go, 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 yeah, go, go, go. Hustle hard, hustle. ඉතින් වෙනද වගේම අදත් ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා inspired everything කියන එන brand new tutorial එකකට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද Davinci Resolve 18 use කරලා බොහොම ලේසියෙන් shake වෙන වීඩියෝ එකක් stable කරගන්නේ කියලා. ඉතින් Davinci වලදී ඔයාලට මේකට ක්‍රම තුනක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් edit වලදී වීඩියෝ එකක් stable කරගන්න, colors වලදී වීඩියෝ එකක් stable කරගන්න, ඒ වගේම fusion වලදී වීඩියෝ එකක් stable කරගන්න. ඉතින් මේ වීඩියෝ එකකින් අපි බලමු කොහොමද edit සහ colors කියන workspace use කරලා වීඩියෝ එකක් stable කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු tutorial එකට. ඉතින් වෙනද වගේම ඉස්සෙල්ලම අපි අපිට අවශ්‍ය ප්‍රොජෙක්ට් එක ක්‍රියේට් කරගෙන යමු ස්ටේබිලයිසේෂන් එක කරගන්න. ඉතින් මම මෙතන ප්‍රොජෙක්ට් වින්ඩෝ එකෙන් new project කියන icon එක ක්ලික් කරලා අලුත් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්නවා. මෙතනදී මම කැමති නමක් දීලා create කියන බටන් එක උඩ ක්ලික් කරනවා. මම මේ විදිහට නමක් දීලා මෙතන create කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Davinci Resolve workspace එක open වෙනවා. ඉතින් ඊළඟට අපිට දෙන්න අපිට අවශ්‍ය media file Davinci වලට import කරගන්න. ඒකට වෙනද වගේම මම ගොඩක් lazy ක්‍රමයක් පාවිච්චි කරනවා. මම එළියෙන් මට අවශ්‍ය file එක open කරගෙන Davinci Resolve media pool එකට මට අවශ්‍ය footages drag කරගන්නයි යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මට අවශ්‍ය ෆයිල් එක මම එළියෙන් ඕපන් කරගෙන මෙන්න මේ විදිහට මට අවශ්‍ය ක්ලිප් දෙක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මීඩියා පූල් කියන වින්ඩෝ එකට මම ඩ්‍රොප් කරනවා. ඉතින් මෙතනදී ඔයාලට මීඩියා පූල් එක බලා ගන්න හම්බ වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන media pool කියන බටන් එක උඩ ක්ලික් කරලා media pool window එක open කරගන්න. ඉතින් මට මේ ෆයිල් එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක minimize කරගන්නවා. ඊට පස්සේ මට stable කරන්න අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක මෙන්න මේ විදිහට drag කරගෙන ඇවිල්ලා මගේ timeline එකට මම drop කරනවා. ඉතින් වෙනද වගේම ඔයාලට අවශ්‍ය source file ටික පහළ description area එකේ Google Drive link එක මම දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක download කරගෙන මාත් එක්කම මේ effect එක follow කරන්න. ඉතින් අපි ඉස්සෙල්ලාම මේ වීඩියෝ එක play කරලා බලමු මොන වගේ වීඩියෝ ක්ලිප් එකක්ද අපි තෝරගෙන තියෙන්නේ කියලා. මම ඉස්සෙල්ලාම keyboard එකේ control key එකත් එක්ක F4 press කරලා මේ විදිහට full size preview එකක් enable කරගන්නවා. ඊට පස්සේ keyboard එකේ space bar එක press කරලා අපිට පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. ඉතින් ඔයාලට පේන්න ඇති ගොඩක් shake වෙන handheld shoot කරපු වීඩියෝ එකක් තමයි අපි තෝරගෙන තියෙන්නේ මේ stabilizing effect එක create කරගන්න. ඉතින් අපි බලමු Davinci වලට පුළුවන්ද කියලා මේ වීඩියෝ එක අපිට ස්ටේබල් කරලා දෙන්න. මම කලින් මතක් කරා වගේම Davinci Resolve වලදී වීඩියෝ එකක් ස්ටේබල් කරගන්න පුළුවන් ක්‍රම තුනක් තියෙනවා. මම ඉස්සෙල්ලම කතා කරන්නේ edit workspace එකේදී අපි කොහොමද වීඩියෝ එකක් ස්ටේබලයිස් කරගන්නේ කියලා. ඉතින් අපිට බොහොම සරල දෙයක් තමයි කරන්න තියෙන්නේ. මම ඉස්සෙල්ලම මට අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක මගේ timeline එකේ select කරගන්නවා. සිලෙක්ට් කරට පස්සේ ඔයාලට මෙන්න මේ පැත්තෙන් ඉන්ස්පෙක්ටර් වින්ඩෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන ඉන්ස්පෙක්ටර් වින්ඩෝ එක පේන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන
ඉන්ස්පෙක්ටර් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඉන්ස්පෙක්ටර් කියන වින්ඩෝ එක ඕපන් කරගන්න. සරලවම අපි ටයිම්ලයින් එකට ඇඩ් කරන ඕනිම ෆුටේජ් එකක්, ඕනිම ඔඩියෝ ක්ලිප් එකක්, ඉමේජ් එකක සෙටින් ඇඩ්ජස්ට් කරගන්න තියෙන්නේ මේ ඉන්ස්පෙක්ටර් වින්ඩෝ එක යූස් කරලා තමයි. ඉතින් මෙතනදී ඔයාලට ට්‍රාන්ස්ෆෝර්ම් ඔප්ෂන්, ක්‍රොපින් ඔප්ෂන් වගේ ගොඩක් දේවල් හම්බ වෙනවා. මම දැනට මේවා ඔක්කොම මිනිමයිස් කරගන්නවා මේ නේම් එක උඩ ක්ලික් කරලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඉන්ස්පෙක්ටර් වින්ඩෝ එකේ මෙන්න මෙතන ස්ටේබලයිසේෂන් කියන ඔප්ෂන් එකක් අපිට දීලා තියෙනවා. මම මේ නේම් එක උඩ ක්ලික් කරලා මේ ස්ටේබලයිසින් කියන ඔප්ෂන් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට සෙටින්ස් වෙනස් කරන්න පෙන්වන්නේ නැත්නම් ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මෙතන තියෙන තැඹිලි පාට බටන් එක ඔන් කරලා මේ ස්ටේබලයිසින් සෙටින්ස් ටික enable කරගන්න. ඉතින් Davinci Resolve edit mode එකේදී ඔයාලට හම්බෙන stabilizer ගැන කතා කරොත් ඔයාලට different mode තුනක් යටතේ වීඩියෝ එකක් stable කරන්න අවස්ථාව Davinci Resolve ඔයාලට දීලා තියෙනවා. මෙතනදී ඔයාලට mode කියලා මෙන්න මේ විදිහට drop down menu එකකින් බලා ගන්න පුළුවන්. perspective, similarity and translation කියන mode තුන video stabilizing කරගන්න. මේ මෝඩ් තුන එකිනෙකට වෙනස් ඇල්ගොරිදම්ස් තුනක් පාවිච්චි කරලා ඔයාලට ස්ටේබලයිසින් කරලා දෙනවා ඔයාලගේ වීඩියෝ එක. ඉතින් ඔයාලා තෝරගන්න වීඩියෝ එකට අනුව ඔයාලට සිද්ධ වෙනවා වීඩියෝ එකට ගැලපෙන මෝඩ් එකෙන් වීඩියෝ එක ස්ටේබලයිස් කරගන්න. ඉතින් මෝඩ් එකෙන් පස්සේ ඔයාලට හම්බ වෙන ඔප්ෂන් එකක් කැමරා ලොක් කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ කැමරා ලොක් කියන ඔප්ෂන් එක enable කරොත් කැමරා එක tripod එකක mount කරලා තියෙන විදිහට කැමරා movement නැතුව වීඩියෝ එක ස්ටේබල් කරගන්න. ඉතින් ඊළඟට ඔයාලට හම්බෙන zoom කියන ඔප්ෂන් එක. zoom කියන ඔප්ෂන් එකෙන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ස්ටේබල් වුණාට පස්සේ ක්‍රියේට් වෙන empty areas ටික crop කරලා ඔයාලට අවශ්‍ය විදිහට perfect වීඩියෝ ක්ලිප් එක ක්‍රියේට් කරගන්න. ඒ වගේම ඔයාලට ඊළඟට හම්බ වෙනවා adjust කරන්න පුළුවන් settings කිහිපයක්. cropping ratio එක, smoothness සහ strength කියලා. ඉතින් ඔයාලා ස්ටේබල් කරන වීඩියෝ එක කොච්චර ප්‍රමාණයක්ද crop වෙන්න ඕනේ කියන එක ඔයාලට පුළුවන් මේ ස්ලයිඩ් එක ඇඩ්ජස්ට් කරලා Davinci Resolve වලට දෙන්න. ඉතින් මේ ස්ලයිඩ් එක මෙන්න මේ විදිහට ගෙනියද්දි cropping ratio එක අඩු වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. සහ මේ පැත්තට ගියද්දි cropping ratio එක වැඩි වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී සාමාන්‍ය ස්ලයිඩ් එකක opposite direction එකට තමයි මේ ස්ලයිඩ් එක වැඩ කරන්නේ. ඉතින් මෙතන smoothness කියන ස්ලයිඩ් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලට කොච්චර ස්මූත් විදිහට වීඩියෝ එක ස්ටේබල් වෙන්න ඕනද කියන එක Davinci වලට කියන්නේ. මෙතනදී strength කියන ස්ලයිඩ් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක ස්ටේබල් වෙන ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඉතින් මම මෙතනදී කිසිම settings එකක් adjust කරන්නේ නැතුව reset කරගන්නවා මෙන්න මෙතන තියෙන button click කරලා. ඉතින් අපි බලමු අපිට default හම්බ වෙන settings යටතේම මේ වීඩියෝ එක stable කරලා මොන වගේ output එකක්ද අපිට හම්බ වෙන්නේ කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන stabilize කියන button එක උඩ click කරන්න විතරයි. click කරපු ගමන්ම මෙන්න මේ විදිහට ඔයාලගේ වීඩියෝ එක analyze වෙන්න පටන් ගන්නවා. ඉතින් ඇනලයිසින් ප්‍රොසෙස් එකෙන් පස්සේ පුංචි ක්‍රොප් එකකුත් එක්ක වීඩියෝ එක ස්ටේබල් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වීඩියෝ එක ප්ලේ කරලා මොන වගේ ෆයිනල් රිසල්ට් එකක්ද අපිට හම්බ වෙලා තියෙන්නේ කියලා. මම කලින් වගේම control එකත් එක්ක F4 press කරලා full preview එකක් create කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් keyboard එකේ space bar එකෙන් මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න මොන වගේ output එකක්ද මට හම්බ වෙලා තියෙන්නේ කියලා.
ඔයාලට පේන්නේ නැති කලින් තිබිච්ච shaky වීඩියෝ එකට වඩා ගොඩක් හොඳ ස්මූත් වීඩියෝ එකක් අපිට ක්‍රියේට් වෙලා තියෙනවා Davinci Resolve Stabilize එක යූස් කරාට පස්සේ. ඉතින් අපි බලමු අපේ වීඩියෝ එකට ගැලපෙන විදිහට Stabilize එකේ settings adjust කරලා අපේ final output එක අපිට adjust කරගන්න පුළුවන් කොහොමද කියලා. මම ආපහු පාරක් Control F press කරලා මගේ full preview එකෙන් අයින් වෙනවා. ඒ වගේම මම මෙතන තියෙන camera lock කියන ටික් එක දාගන්නවා. මට අවශ්‍යයි මේ වීඩියෝ එක tripod එකක hold කරලා shoot කරපු විදිහට stable කරගන්න. ඒ වගේම මම මෙතන mood එක change කරනවා similarity වලට. ඉතින් similarity වලට change කරාට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා අහපව් පාරක් stabilization කියන බටන් එක click කරලා මේ වීඩියෝ එක restable කරගන්න. මම ආයෙත් මෙතන stabilize කියන බටන් එක උඩ click කරලා වීඩියෝ එක analyze කරලා stable කරගන්න. ඉතින් මෙතනදී Premiere වගේ අනිත් softwares වලට වඩා ගොඩක් ඉක්මනින් ඔයාලට පුළුවන් Davinci වලදී stabilization එක කරගන්න. ඉතින් අපි බලමු මේ විදිහට හදාගත්තට පස්සේ කොහොමද අපේ final output එක කියන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක හොඳට ස්ටේබල් වෙලා තියෙනවා. ඒ වුණාට වීඩියෝ එකේ edges වලදී ටිකක් unnatural wiggle වෙන ගතියක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු stabilizing mode එක change කරලා අපිට මේ unnatural ගතිය අයින් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මම මෙතනදී similarity use කරන්නේ නැතුව ආයෙත් perspective වලට change කරලා මේ වීඩියෝ එක stable කරගන්න. අපි ආයෙත් ප්ලේ කරලා බලමු අපේ output එක මොන වගේද අපිට හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි stabilizing mode එක change කරාට පස්සේ ගොඩක් හොඳ result එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි බලමු perspective, similarity සහ translation කියන stabilizing mode තුන වෙන වෙනම අපේ වීඩියෝ එකට effect වෙන්නේ කොහොමද කියලා මෙන්න මේ විදිහේ comparison එකකින්. ඉතින් මේ විදිහට ස්ටේබල් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ෆයිනල් අවුට්පුට් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් ওই විදිහට තමයි edit workspace එකේදී අපි වීඩියෝ එකක් ස්ටේබල් කරගන්නේ. ඉතින් අපි බලමු කලර්ස් වලදී කොහොමද අපි වීඩියෝ එකක් ස්ටේබල් කරගන්නේ කියලා. ඉතින් මම මේකට අවශ්‍ය ෆුටේජ් එක මේ විදිහට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මගේ ටයිම්ලයින් එකට ඉම්පෝර්ට් කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ ක්ලිප් එක සිලෙක්ට් කරලා කලර්ස් කියන වර්ක්ස්පේස් එකට මාරු වෙන එක. පුරුදු විදිහටම අපි පුංචි කස්ටමයිසේෂන් එකක් කරගමු. මම මෙතන තියෙන LUTs කියන ඔප්ෂන් එක disable කරගන්නවා. ස්ටේබලයිස් කරන්න කලින් අපි බලමු මේ වීඩියෝ එක ප්ලේ කරලා මොන වගේ වීඩියෝ එකක්ද අපිට හම්බ වෙලා තියෙන්නේ කියලා.
ඉතින් ඔයාලට බලගන්න පුළුවන් මේ වීඩියෝ එකත් කලින් වීඩියෝ එක වගේම handheld shoot කරපු ටිකක් shaky ගතිය වැඩි footage එකක් කියලා. අපි බලමු colors workspace එකේදී අපි කොහොමද මේ වගේ footage එකක් stable කරගන්නේ කියලා. ඉතින් කලින් වගේම ඔයාලට ගොඩක් ලේසියෙන් පුළුවන් මෙතනදිත් වීඩියෝ එකක් stable කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන tracker කියන tool එකට මාරු වෙන එක. ඔයාලට පුළුවන් මෙතන තියෙන icon එක උඩ click කරලා trackers වලට මාරු වෙන්න. ඉතින් tracking වලට මාරු වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතන options තුනක් හම්බ වෙනවා. මෙතනදී මෙන්න මෙතන තියෙන stabilizer කියන option එකට ඔයාලට මාරු වෙන්න පුළුවන්. ඉතින් stabilizer එකට මාරු වුණාට පස්සේ මෙන්න මේ විදිහට කලින් අපිට හම්බ වෙච්චි settings සියල්ලම මෙතනදිත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට අවශ්‍ය mode එක තෝරලා දෙන්න. perspective, similarity සහ translation කියන mode තුනම ඔයාලට මෙතනදිත් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන perspective කියන option එක තියා ගන්නවා. ඒ වගේම මම මෙතනදී camera lock කියන feature එක use කරන්නේ නැහැ. ඒ වගේම අනිත් settings ටිකත් මම වෙනසක් නොකරම default settings යටතේ මේ වීඩියෝ එක stable කරගන්නයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය settings ටික හදාගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන stabilize කියන button එක උඩ click කරලා මේ වීඩියෝ එක බොහොම ලේසියෙන් stable කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම stabilize කියන බටන් එක උඩ ක්ලික් කරපුව ගමන්ම වීඩියෝ එක ඇනලයිස් වෙලා පුංචි crop එකක් එක්ක වීඩියෝ එක stable වෙනවා. අපි බලමු final result එක මොන වගේද කියලා මේ වීඩියෝ එක play කරලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් colors panel එක use කරලා බොහොම ලේසියෙන් වීඩියෝ එකක් stable කරගන්න. ඉතින් Davinci Resolve වල එන video stabilizer වල තියෙන වාසිය තමයි ගොඩක් ඉක්මන් powerful stabilizers ඔයාලට Davinci වලදී හම්බ වෙන එක. ඒ වගේම ඔයාලා එකපාරක් වීඩියෝ එකක් stable කරගත්තට පස්සේ ඒ වීඩියෝ එකට මොන වෙනස්කම කරත් නැවත වතාවක් වීඩියෝ එක stable කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ Davinci Resolve වල stabilizers use කරාට පස්සේ. ඉතින් අපි බලමු අපේ final result එක මොන වගේද කියලා colors panel එකේදී කරපු stabilizer එකේ. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරේ Davinci Resolve 18 වල එන ගොඩක් powerful tools use කරලා කොහොමද shake වෙන වීඩියෝ එකක් බොහොම ලේසියෙන් stable කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකනොත් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් click කරන්න අපේ notifications ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න අවශ්‍යයි. ඒ වගේම අපේ social media වල follow කරන්න අමතක කරන්න එපා. මේ වගේ අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. අපි ඉන්ස්පයර්